අද මං හදන්නේ පොල් කේක්. ඔන්න ඔයාලා රික්වෙස්ට් කරලා තිබුණ නිසා තමයි මං අද පොල් කේක් හදන්න හිතුවේ. පොල් කේක් කියන්නේ හරිම රස හදන්න පහසු කේක් එකක්. අපි මුලින්ම බලමු අපේ පොල් කේක් එකට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මෙතන තියෙන්නේ පොල් කේක් එකට අවශ්‍ය දේවල්. කිතුල් හකුරු මං හීනියට පිහියෙන් කපාගෙන තියෙන්නේ. ග්‍රේට් කරලා ගන්නත් පුළුවන්. වියලි පොල් ගෙඩියක පොල්. පාන් පිටි ග්‍රෑම් 150ක් තියෙනවා. රටේදි ග්‍රෑම් 100ක් ඇට ඉවත් කරලා පොඩියට කපාගෙන තියෙන්නේ. කජු ග්‍රෑම් 50යි, වියලි මිදි ග්‍රෑම් 50යි පොඩියට කපා ගන්න ඕනේ. අමු දෙහි ගෙඩියක්. මේක ලෙල්ල ග්‍රේට් කර ගන්න ඕනේ. මෙතන කජු මද ටිකක් තියෙනවා. ඒක කේක් එක උඩින් දාගන්න. තැටියට ගා ගන්න බටර් ටිකක් අවශ්‍ය වෙනවා. වැනිලා, කොටාගත් මාදුරු සහ කරදමුංගු කරාබු නැටි තේ හැඳි එකයි. ලුණු කුඩු, බේකින් පවුඩර්, ආප්ප සෝඩා, වතුර මෙෂරින් කප් භාගයයි, බිත්තර 3යි. පොල් කේක් එකට බිත්තර නැති වුණත් කමක් නැහැ. මේ හැම එකකම ප්‍රමාණය මන් දාලා තියෙන්නේ. ඔයාලා බලන්න. මන් දැන් පැණි පොල් එක හදාගන්න හකුරු ටික භාජනයකට දානවා. වතුර කෝප්ප භාගයක් එකතු කරලා මේක ටිකක් දිය කර ගන්නවා. මන් තාම ලිප ඔන් කරලා නැහැ. මේකට ඔයාලට හකුරු වෙනුවට ඕනම පැණි වර්ගයක් ගන්නත් පුළුවන්. බ්‍රවුන් සුගර් උනත් කමක් නැහැ. දැන් අපි ලිප ඔන් කරලා ඉතුරු ටිකත් උණු කරගමු. මේ විදිහට හකුරු ටික හොඳින් උණු වෙලා පැණි එක බුබුලු දාන මට්ටමට ආවහම මම පොල් ටික එකතු කර ගන්නවා. හොඳට කලවම් කරලා මේක මිශ්‍ර කර ගන්න ඕනේ. මේ පැණි පොල් එකේ පාට තමයි අපේ පොල් කේක් එකට එන්නේ. ඒ නිසා හොඳ ලස්සන දුඹුරු පාටකට පොල් පැණි එක හදාගන්න එක වැදගත්. මේක ගොඩක් වේලෙන්න ඕනේ නැහැ. මේ වගේ තෙත ගතිය තියෙද්දි මම ලිප ඔෆ් කර ගන්නවා. දැන් ලුණු කුඩු ටිකයි කොටාගත් සුවඳ කුඩු ටිකයි එකතු කරනවා. මාදුරු, එනසාල් කරාබු නැටි, කබලි ටිකක් බැදලා කරදමුංගු පොත්තු එහෙම ඉවත් කරලා කොටාගෙන තමයි මේ තියෙන්නේ. මං ගත්තු ප්‍රමාණ දාලා ඇති. දැන් මේක නිවෙනකොටත් තව ටිකක් වේලෙනවනේ. මේ වගේ තෙත ගතියට තියෙද්දි ලිපෙන් ඉවත් කර ගන්න ඕනේ. මං දැන් වෙන භාජනයකට ඉවර කර ගන්නවා. පැණි පොල් එක හොඳටම නිවෙන්න ඕනේ. අපි එතකන් අනිත් දේවල් ඈස්ති කරගමු. පාන් පිටි ටික හලා ගන්න ඕනේ. පෙනේරට දාලා ඒකටම බේකින් පවුඩර්, ආප්ප සෝඩා එකතු කරනවා. ටිකක් මිශ්‍ර කරලා අපි මේක හලා ගමු. බිත්තර 3ක් බීට් කරලා තියා ගන්නවා. හැන්දකින් ගසා ගත්තත් කමක් නැහැ. මන් දැන් දෙහි ගෙඩිය ලෙල්ල ග්‍රේට් කර ගන්නවා. කොළ පාට කොටස විතරයි අපි ගන්නෙ. මේ වගේ. දැන් පොල් පැණි ටික හොඳින් නිවිලා තියෙන්නේ. අපි දැන් සූදානම් කරගත්තු දේවල් එකින් එක එකතු කරමු. මුද්ද රස් පලං, කජු, රටේන්දි මේ වගේ ප්‍රමාණ ඔයාලගේ කැමැත්ත අනුව ටිකක් අඩු වැඩි කර ගන්න උනත් පුළුවන්. රටේන්දි, හයිය රටේන්දි හම්බුනොත් නම් වතුර ටිකක් දාලා පොඟවලා ටිකක් මෙලෙක් කරලා ගන්න. පොඩියට කපාගත් කජු ටික, මුද්ද රස් පලං, ග්‍රේට් කරගත් දෙහිලෙලි ටික. මන් දැන් මේක හොඳට කලවම් කර ගන්නවා. මේ වගේ ලී හැන්දක් වගේ භාවිතා කරලා අත තද කරලා හොඳින් කලවම් කර ගන්න ඕනේ. පොල් කේක් එක වෙනස්නේ. අනිත් කේක් වගේ නෙමෙයි. අවශ්‍ය දේවල් එකතු කරන ගමන් හැන්දෙන් හොඳට කලවම් කර ගන්න ඕනේ. ඊළඟට මං වැනිලා තේ හැන්දත් එකතු කර ගන්නවා. බිත්තර ටිකත් එකතු කර ගන්නවා. දැන් හලාගත් පාන් පිටි ටිකත් මේ විදිහට ටික ටික මිශ්‍ර කරගමු. ඔක්කොම එකට එකතු වෙන විදිහට හොඳට කලවම් කරගන්න තියෙනවා.
දැන් අපි මිශ්‍රණය ලෑස්ති කරගත්තා. මම බේකින් ට්‍රේ එක ලෑස්ති කරගෙන තියෙන්නේ. ඒකට මම මේ වගේ යටින් කඩදාසි කොළ දෙකක් තියලා තමයි උඩින් පාච්මන්ට් පේපර් එක තියලා තියෙන්නේ. උඩ පේපර් එකට මම බටර් ටිකක් ගා ගන්නවා. දැන් පොල් කේක් මිශ්‍රණය තැටියට දාගමු. පොල් කේක් එක බේක් වෙන්න ටිකක් වෙලාව යනවා. විනාඩි 50ක් 60ක් අතර කාලයක් ගත වෙනවා. ඒ නිසා යටපැත්ත වැඩිපුර පිච්චෙන්න පුළුවන්. පත්තර පිටු හරි මොන හරි කඩදාසි දෙක තුනක් යටට දානවා නම් හොඳයි. මම උඩිනුත් කජු ටිකක් තියාගන්නවා. පොල් කේක් වල තියෙනවනේ හොඳ සුවඳක්. අපි මාදුරු එහෙම කුඩු කරලා එකතු කරන නිසා. දැන් සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් වෙලා තියෙන oven එකේ මේ කේක් එක විනාඩි 50ක් 60ක් අතර කාලයක් බේක් කරනවා. දැන් වෙලාව හරි අපි බලමු. මැදට මේ වගේ ස්ටික් එකක් දාලා බලන්න පුළුවන්. ඒකේ මිශ්‍රණය මුකුත් ගෑවිලා නැහැ. කේක් එක බේක් වෙලා තියෙන්නේ. අපි එළියට ගමු. දැන් මේක පැයක් විතර නිවෙන්න තියනවා. දැන් අපේ කේක් එක නිවිලා තියෙන්නේ. අපි ඇටියෙන් එළියට ගමු. අපි කෑල්ලක් කපලා බලමුකෝ. දවසක් දෙකක් පරණ වෙනකොට තමයි පොල් කේක් එක වැඩියෙන් රස. මේක සතියක් වුණත් අපිට තියාගන්න පුළුවන්. යටපැත්තත් හොඳට තියෙනවා. කේක් වර්ග වලින් හදන්න ලේසිම කේක් එකක් තමයි පොල් කේක්. එහෙනම් මේ වගේ තවත් රසවත් රෙසිපි එකකින් හමු වෙමු. මං ගිහින් එන්නම්. සුබ දවසක්.